සුබ දවසක් ඔන්න ඉතින් අදත් ඔයාලා හැමෝම වෙනද වගේම ජානකීස් කිචන් මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට අරගෙන ආවේ උදේට තේ වේලාවට පොඩි බඩගින්නකට අමුත්තෙකුට සංග්‍රහ කරන්න ලන්ච් බොක්ස් එකට මේ ඕනෙම දෙයකට නියමයට සෙට් වෙන banana raisin muffin හදන විදිහ. ඉතින් මීට කලින් වීඩියෝ වලින් banana muffin, banana nut muffin, banana nut crumb muffin, banana chocolate chip muffin වගේ banana muffin වර්ග ගොඩාක් හදන හැටි මම ඔයාලට ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් මම අද ඔයාලට මේ ඉදිරිපත් කරන්නේ banana raisin muffin හදන විදිය. ඉතින් මේ muffin එක අනිත් muffin වලට වඩා රසෙන් වෙනස්. ඒ වගේම හරිම පහසුවෙන් හදා ගන්නත් පුළුවන්. කාලයක් තියා ගන්නත් පුළුවන්. අපි බලමු එහෙනම් මේ banana raisin muffin හදන්න අවශ්‍ය කරන්නේ මොනවද, හදන්නේ කොහොමද කියලා. මේ රස banana මුද්දරප්පලම් එහෙම නැත්නම් banana raisin muffin හදන්න muffin tray එකට muffin cup 12ක් දානවා. oven එක Fahrenheit 375ට, ඒ කියන්නේ Celsius 190ට preheat වෙන්න තියෙනවා. ඉතින් මේ රස banana මුද්දරප්පලම් එහෙම නැත්නම් කෙසෙල් මුද්දරප්පලම් කෙසෙල් raisin muffin හදන්න පිටි කෝප්ප එකමාරක්, සීනි කෝප්ප 3න් 2ක්, බේකින් සෝඩා තේ හැඳි එකමාරක්, ලුණු තේ හැඳි භාගයක්, මෙල්ටඩ් බටර් කෝප්ප භාගයක්, බිත්තරයක්, රේසින් කෝප්ප 3න් 2ක්, වැනිලා තේ හැඳි එකක්, හොඳින් ඉදුණු කෙසෙල් ගෙඩි 3ක් අරගෙන තියෙනවා. මේක මෑෂ් කරලා අරගන්න ඕනේ. එහෙම නැත්නම් මෑෂ් කරපු බනානා කෝප්පයක් අවශ්‍ය වෙනවා. ඉතින් මම මුලින්ම පිටියකට සීනි ටික දානවා. පිටියකට බේකින් සෝඩා තේ හැඳි එකමාරක් දානවා. ලුණු තේ හැඳි භාගයක් දානවා. පිටි, සීනි, බේකින් සෝඩා, ලුණු කලවම් වෙනතුරු මේ ටික හොඳින් විස්ක් කරනවා. පිටි මිශ්‍රණයෙන් මේ සැහැන්දක් වියලි මිදියකට දාලා වියලි මිදි ටික පිටි වලින් කෝට් කරනවා. මේ විදිහට කෝට් කරපුවාම මෆින් වලට දාන රේසින් එහෙම නැත්නම් මෆින් වලට දාන වියලි මිදි ටික මෆින් එකේ අඩියට යන්නේ නැතුව මෆින් එක පුරාවටම ලස්සනට තියෙනවා. ඊළඟට හොඳින් ඉදුණු කෙසෙල් ගෙඩි ටික තරමක් ලොකු බෝල් එකකට දානවා. ඊළඟට මීඩියම් ස්පීඩ් එකේ බීටරෙන් මම මේ කෙසෙල් ගෙඩි ටික මෑෂ් කර ගන්නවා. ඉතින් ඔයාලට මේ විදිහට මෑෂ් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෑෂර් එකකින් කෙසෙල් ගෙඩි ටික මෑෂ් කරලා මේකට දාන්නත් පුළුවන්. ඊළඟට මේකට බිත්තරයක් දාලා බිත්තරය කෙසෙල් ටිකත් එක්කලා හොඳින් එකතු වෙනකල් බීට් කරනවා. ඊළඟට මේකට මෙල්ටඩ් බටර් ටිකක් දාලා බීට් කරනවා. ඊළඟට මේකට වැනිලා තේ හැඳි එකක් දානවා. වැනිලා ටිකක් දාලා මේ ටික හොඳින් කලවම් වෙන්න බීට් කරනවා. පිටි මිශ්‍රණය කෙසෙල් මිශ්‍රණයට දාලා ස්පැචුලා එකකින් ෆෝල්ඩ් කරනවා. ඊළඟට පිටි කලවම් කරපු වියලි මිදි ටිකක් දාලා ෆෝල්ඩ් කරනවා. මෆින් කප් වලින් 3න් 2ක් වගේ පිරෙන්න බැටර් එක අයිස්ක්‍රීම් ස්කූප් එකකින් හරි මෙෂරින් කප් එකකින් හරි මෆින් කප්ස් වලට දානවා. ඉතින් කැමති නම් රේසින් ටිකක් මේ වගේ උඩිනුත් ස්ප්‍රින්කල් කරන්න පුළුවන්. Fahrenheit 375ට, ඒ කියන්නේ Celsius 190ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 17ත් 20ත් අතර වෙලාවක්
ටූත් පික් එකක් සෙන්ට් එකට ගහලා බලනකොට මෆින් වල ටූත් පික් එක ක්ලීන් වෙලා එනකල් බේක් කරනවා. මේ මෆින් ටික බේක් වෙන්න හරියටම විනාඩි 18ක් ගියා. ඉතින් ඔයාලත් ගෙදර ඉදිලා වැඩි කෙසෙල් තියෙන වෙලාවක රේසින් ටිකකුත් දාලා මේ වගේ මෆින් ටිකකුත් හදලා බලන්නකො කොච්චර රසද කියලා. වියලි මිදි කෙසෙල් එක්කලා බේක් වෙලා එනකොට පුදුම රහක් තියෙන. ඉතින් මේකටත් ඔයාලගේ ගෙදර හැමෝම කැමති වෙයි. ඉතින් මගේ මේ බනාන මුද්දරප්පලම් වීඩියෝ එකත් එක්කලා දිගටම රැඳී හිටිය ඔයාලා හැමෝටම බොහොම ස්තුතියි. මම හිතනවා ඔයාලා මගේ මේ වීඩියෝ එකට ගොඩාක් කැමතිද කියලා. ඉතින් එහෙමනම් මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවෙක් ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ විතරක් නෙමෙයි මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාලගේ වටිනා කමෙන්ට් එකකුත් පහතින් සඳහන් කරලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟින්ම තියෙන පුංචි බෙල් අයිකන් එකත් ක්ලික් කරොත් ඔයාලට මගේ මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයෙත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.